අයබාන කියලා පිළිගන්න ඔයාලා හැමෝම අපේ Simplify X YouTube එකට අද අපි අපේ Excel tutorial එකෙන් කතා කරන්නේ Excel වල තියෙන filter කියන option එක ගැන. අපි කලින් tutorial එකේදී ඔයාලට මතක ඇති sort කියන එක ගැන කතා කරා. මේ tutorial එකේදී අපි filter කියන එක ගැන කතා කරනවා. right? ඉතින් sort and filter කියන්නේ එක ළඟ යන options දෙකක්. දෙකම ඇත්තටම එකම තැනින් තමයි Excel වල කරන්නත් තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් මේ වීඩියෝ එකේදී කොහොමද filter කියන එක ඔයාගේ වැඩවලට යොදාගන්නේ කියලා. right? ඉතින් filter කියන එක සාමාන්‍යයෙන් filter කියන ඉංග්‍රීසි වචනේ තේරුම කියන්නේ නිකන් ඔයාලා දන්නවා පෙරනවා කියනවා වගේ එකක් නේ. ඉතින් එතකොට ඔයාලා water filters පාවිච්චි කරන ඇති සමහරව. ඒ කියන්නේ අපද්‍රව්‍ය තියෙන වතුර දැම්මහම හොඳ පිරිසිදු වතුර ටික එනවා. filter වෙලා අපද්‍රව්‍ය තියෙන වතුර අපද්‍රව්‍ය ටික වෙන තැනක store වෙනවා. පිරිසිදු වතුර ටික ඔයාට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔය වගේ දෙයක් තමයි filter කියන එකේ Excel වලදීත් වෙන්නේ. ඔයා මොකක් හරි criteria එකක් දුන්නාම ඒක satisfy වෙන ඒවා විතරක් ඉතුරු වෙලා අනිත් ටික අයින් වෙලා යනවා. temporary. හරි? ඉතින් උදාහරණයක් විදිහට අපි බලමු මේ අපේ data set එකට filter පාවිච්චි කරලා මොකද්ද කරන්න පුළුවන් කියලා. හිතන්නකෝ මට ඕන වෙනවා මේ data set එකේ කොළඹ දිස්ත්‍රික්කයේ sales කරන කට්ටියගේ sales data ටික විතරක් බලා ගන්න. කොහොමද ඒක කරන්නේ? අපි ඒක මේ data set එක කොළඹ දිස්ත්‍රික් කට්ටිය විතරක් filter කරගන්න එක තමයි අපි දැන් එතනදී කරන්න ඕන. අපි ඒක කරන්නේ මෙහෙමයි. මේ data set එකම select කරන්න. select කරලා sort and filter click කරන්න. ඒකේ තියෙනවා filter කියන option එක. ඔන්න ඔක click එකක් දෙන්න. ඒක click කරගමන් බලන්න මෙන්න මෙතන මේ drop down arrows ආව හැම header එකක් ගාවටම. මේ උඩම header rows වල හැම column එකකම drop down arrows appear වුණා. right? දැන් උදාහරණයක් විදිහට අපි මෙතන මේ drop down එක click කරොත් පේනවා ඔයාට මේ නමෙන් filter කරගන්න පුළුවන්. හරි sort කරනවා නම් sort කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් filter කරන්නත් පුළුවන්. හැබැයි අපිට මේ නම තියෙන column එක filter කරගෙන ලොකු දෙයක් කරන්න බෑ. අපිට ඒක අවශ්‍යතාවයකුත් නෑ මේ වෙලාවේදී. මම district කියන column එකට යන්නම්. ගිහිල්ලා බැලුවොත් මේ බලන්න මෙතන තියෙනවා select all කියන tick එකක් තියෙනවා. ඊළඟට මේ හැම district එකක නමක්ම මෙතන වැටලා තියෙනවා. ඒවයි tick mark එකකුත් වැටලා තියෙනවා. මම මේ select all කියන එක අයින් කරලා මට කොළඹ district නේ බලා ගන්න ඕන. කොළඹ district විතරක් tick කරලා okay කරනවා. දැන් බලන්න කොළඹ ඉන්න දෙන්නගේ විතරයි data ටික පේන්නේ. අනිත් ඒවා මෙතනින් hide වෙලා තියෙනවා. hide වුණාට වඩා බලා ගන්න පුළුවන්. මෙතන මේ row number දෙකට පස්සේ තියෙන 8 ඒ මොකද ඉතුරු අර මැද තියෙන 5 hide වෙලා තියෙන්නේ. ඉතින් ඒක තමයි filter එකෙන් basically සරලවම වෙන වැඩේ. ඔයාට දුන්න මොකක් හරි criteria එකක් නිර්ණායකයක් දුන්නාම ඒකට අදාළව ඔයාගේ data set එක එයා filter කරලා හදලා දෙනවා. ඉතින් ඒක data set එකෙන් data අයින් වෙන්නේ නැහැ, delete වෙන්නේ නැහැ. කොයිම වෙලාවකවත් ඒක temporary తాවකාලිකව hide වෙලා තියෙන්නේ. අවශ්‍ය වෙලාවට filter එක clear කරලා data ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු අපි මේ දාගත්තු filter එක කොහොමද clear කරගන්නේ කියලා. දැන් මෙතනටම click කරලා මේකට ගියාම මේකේ තියෙනවා clear filter from district කියලා. ඒක click කරගමන් දැන් බලන්න ඔක්කොම filters ටික clear වුණා. අපි බලමු තව filter එකක් කොහොමද මේ sales කියන එකට දාගන්නේ කියලා. මට ඕන හොඳම sales කරපු 3 දෙනා විතරක් මේ data set එකේ බලා ගන්න. කොහොමද ඒක කරන්නේ? මම January sales column එකට ගියා, down arrow click කරා. ඒකේ තියෙනවා number filters කියලා. number filter එකේ තියෙනවා top 3 top 10 කියලා එකක් තියෙනවා. අන්න ඒ top 10 එක click කරන්න. click කරාම තියෙනවා top 10 auto filter කියලා dialog box එකක් එනවා. ඒකේ තියෙනවා show top 10 items කියලා. 10 items නෙවෙයි මට ඕන 3 items නේ. 3 items කරලා okay කරන්න. දැන් බලන්න top 3 items ටික ලස්සනට මේක appear වෙනවා. එතකොට ඊට පල්ලෙහාන් තියෙන entries මම හිතන data point මේකේ 9ක් තිබ්බා. 6ක්ම අයින් hide වෙලා අදාළ 3 විතරක් මෙතන display වෙනවා. ඉතින් ওই විදිහට තමයි Excel වල filter කියන function එක අපි මේක clear කරලා දාමු. filter කියන function එක මේ filter කියන option එක අතර මේවා functions නෙවෙයි. මේවා use කරන්න පුළුවන්. ඉතින් මේකෙදිත් ඔයාලා ලොකු data set එකෙන් වැඩ කරද්දි ටට්ටක් ගාලා මේකෙන් filter කියන එකෙන් ගොඩක් වැඩ ලේසි කරගන්න පුළුවන්. සහ ඔයා කාර්යාලයේ වැඩවලදී Excel පාවිච්චි කරන එක්කෙනෙක් නම් මේ sort and filter කියන දෙක අයියයි මල්ලි වගේ හැමතිස්සෙම වාට අවශ්‍ය වෙනවා. විශේෂයෙන් tables වල එහෙම වැඩ කරද්දි මේක මාරම අත්‍යවශ්‍ය සාධකයක් වෙනවා. ඒකෙන්ද අපේ කලින් tutorial එක sort ගැන අපි විස්තරාත්මක දීර්ඝ tutorial එකක් කරා. filter ගැන මේ tutorial එකෙත් අපි filter වල ඔයාලට දැනගන්න අවශ්‍ය වෙන ඔක්කොම කරුණු පැහැදිලි කරා. මොකද filter කියන්නේ අතරම ගොඩක් සරල දෙයක්. ඉතින් ඒකේ මීට වඩා ලොකු දෙයක් නෑ පැහැදිලි කරන්න. sort වල වගේම තමයි මේකේ පුළුවන් ඕනනම් color එකකින් filter කරන්න. උදාහරණයක් විදිහට මම මේවා වෙන color එකක් දෙන්නම් මේ කොළ පාට වගේ. දැන් මෙහෙම දුන්නාම මම මේකට ගිහිල්ලා district filter එක දෙන්න පුළුවන් filter by color කියලා. මේ green එක select කරගම
ඒ කලර් එක තියෙන ඒවා ටික විතරයි සිලෙක්ට් වෙන්නේ. ඉතින් ඔය වගේ තමයි අනිත් දේවලුත් ලොකු සංකීර්ණ දේවල් නෑ අත්‍තරම් ෆිල්ටර් වල. සංකීර්ණ දේවල් නැතුණාට මාරම යූස්ෆුල් ඔප්ෂන් එකක් මේක. ඒකින්ද මේක අනිවාර්යයෙන්ම ඔයාලගේ වැඩවලදී යූස් කරගන්න, ඔයාලගේ වැඩ ඉක්මනට සහ පහසුවෙන් කරගන්න පුළුවන් වෙයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ෆිල්ටර් ගැන හොඳ අවබෝධයක් ඔයාලට ලැබුණා කියලා. මොනවා හරිම ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. අපි අනිවාර්යයෙන්ම ඒවට රිප්ලයි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවෝ අතර. අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම email notification එකක් කරා දැනගන්න.